රවි බොයි. නැවතුමක් නෙවෙයි මේක ඇරඹුමක්. ඔව් මට මේක මාරම සැනසුමක්. කෙටි කාලෙන් වින්දා ජීවිතේ අත්දැකීම් ගොඩක් ඒවා හිර කරන් බැරි තැන ලිව්වා මම පොතක්. වරදින්න ඕන දැන ගන්න ජීවිතේ ගොඩක් ළඟ හිටපු උන් දැක්කා මම උනුත් වුණා දුරස්. නැතිකොට නැති උන් තියෙනකොට උනත් ගොඩ යනවා බං දන්න එක මීකුණෙන් උනත් බලන් ඉන්නේ ගොඩක් උන් කෙල වෙනකන් අඩියටම එහෙම උන්ව කපලා දාලා හුරු වුණා මම තනියටම. පද හදද්දි වටේ උන් ඉරිසියාවේ හරි හරියටම ගේමක් මම ගහන නිසායි නොගිය උඹලා එක්ක වලියටම. බල්ලෙක් බිරුවට බිරපුවාවේ වෙන කඳු පහත් පුරන බල්ලත් සපා නොකයි කියලා දාන්න පහක්. කලකිරිලා ඉන්නේ මං ජීවිතේ නෑ රහක්. සුරංගනා වියොත් ඉතින් දෙයිද අපිට බහක්. කතන්දරේ මෙච්චරයි හරි සරලයි සුන්දරයි. මවපන් හීන කියවන්න එපා ලොවෙත් ගමන දුෂ්කරයි. එළියෙන් පේන මූණ නෙවෙයි ඇතුළතින් වින කර. ඒ වගේ යකුත් එක්ක ගමනක් යන්න කරදර. ගහපන්ඩෝ ගේමක් මේක හෙළ වෙන්න දෙදරලා. දැන් අත හොල්ලපන් කට හොල්ලන්න පහුවෙලා. දෙන්න පෙන්න ඇචීව්මන්ට් මේකේ රඟන අයියලා. උමුත් නිකන් ආවේ නෑ නෝ උමුත් ආවේ මිරිකිලා. Yeah Ravi boy.